මෙන්න යාළුවෝ ටික එනවා. එන්න.
ඔයා දාන්න මට පාහක්. ඔයත් දාන්න ඕනේ නැහැ. බෑ මාත් එක. ඔන් චිලි චිලි චිල්ල මලේ රැල්ල දිගට නෙල්ලි කැලේ කඩන්න බැරි කටු අකුලේ කඩා දෙන්න නගේ මලේ. ඔව් අම්මා පුතේ අවුරුදු තියෙනවද? අරගමු ගියාද? පුතාට අවුරුදු තියෙනවද? ඔව් ගොඩක් තියෙනවද? අම්මේ නැකත් වෙලාව ළඟයි. ඇත්තද? අම්මේ නැකත් වෙලාව තව තප්පර 10යි තියෙන්නේ. අලු යන්නකට දැක්කන්නේ. අම්මේ නිපකිනේ නැකතට තව තප්පර 3යි 2යි 1යි. නම් පවුනේ. ලෝචි කාවින්දයා සසනි විශ්මි ඔමෙ ඔමෙතේ. කොච්චර දිව්වත් අපි නම් නොදෙනෙමි එළුවා. හොඳට නටන්නම් රදයන් දෙනවද එළුවා. කොච්චර නැටුවත් අපි නම් නොදෙනෙමි එළුවා. මේ වලින් නම් රදහමි දෙනවද එළුවා. කොච්චර
මේ වැල මොකද? දාමි වැල මේ වැල මොකද? මාදු වැල මොකද? මෙතනින් කැඩුවොත් කල්ල ගෙඩෙයි. යටි රිංගන් බෙල්ල කැඩෙයි. ඒවට දුන්න එකක්. එළුව මොඩ පරිස්සම්. එළුව පරිස්සම් වෙන්න ඕනේ කරන්නේ. ඒවටම එළුවයි. කොටි යනවා. අල්ලගන්න බැරි. Nah. මෙයා බිලි මේ කියන ඔන්න බලා ගන්න ඕන ඔට්ටුවක් කන්නේ. ඒ අරගෙන තියෙන තිරුත් ගන්න. ආයෝ කැදෙන නාට්‍යන. අපච්චි වෙලාව හරි නේද? Glass.